Welcome to back another gameplay video. ඉතින් friends, අද ඔයාලා එකතු වෙලා ඉන්නේ මේ SL Gaming channel එකේ කියන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වටා පිටාවේ තියෙන ඒවා පොඩ්ඩක් ගණන් ගන්න එපා. ඒවා ඉතින් මං ඔය එක එක ආතල් වලට try කරපුවා තමා. ඉතින් මේ තියෙන සෙන්සර් ඩෝර් එක. ඉතින් මගේ සෙන්සර් ඩෝර් එක. ඉතින් මේ වගේ ඔයාලත් එක එක භාණ්ඩ හදන්න දන්නේ නැද්ද? එහෙනම් ඉතින් මට ඉක්මනටම කමෙන්ට් එකක් දාගෙන යන්න මේවා හදන විදියත් අපිට දාන්න බලන්න ඕනේ කියලා කමෙන්ට් එකක් දාන්න. ඉතින් මං එතකොට අනිවාර්යෙන් වීඩියෝ එකක් දාන්නම්. ඉතින් මේ තියෙන මගේ බාත්රූම් එක, මේවා ඔක්කොම වැඩ ඔන්න මං පෙන්නන්නම්. ඉතින් ආයෙත් පාරක් මතක් කරනවා. නෑ, ආයෙත් පාරක් නෙවෙයි නේ, පළවෙනි පාර නේ මතක් කරන්නේ. මට ට්‍රැක්. පළවෙනි පාරට මතක් කරනවා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරලා නැත්නම් ලයික් කරන්න, බෙල් අයිකන් එක ඕල් දාලා තියාගන්න. එතකොට මං වීඩියෝ එකක් දාපු ගමන් පුළුවන් ඔයාලට පේනවනේ ෂවර් එක. ෂවර් එකත් වැඩ. බටන් එක ඔෆ් ගමන් ඔෆ් වෙනවා. ඉතින් මෙතන තියෙන්නේ සින්ක් එක. සින්ක් එක උඩ නගින්නේ නෑ, මං මේ පෙන්නන්න උඩට නැගින්. මෙතන සින්ක් එක උඩ. එතකොට ඉස්සරහා තියෙන්නේ මෙතන තියෙන ටොයිලට් එක. පේන ටොයිලට් එක. ටොයිලට් එක තියෙනවා. මෙතන පොඩ්ඩක් ලස්සන කරන්න පොඩි කෑල්ලක් දාලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ බාත්රූම් එකේ තියෙන්නේ. අපි යන් පල්ලට මගේ පුස්තකාලය බලන්න යමු. මේ විදිහට පල්ලට එන්න තියෙන්නේ. මෙතන තියෙනවා මගේ පුස්තකාලය. පුස්තකාලය කාපට්. කාපට් එක දාලා හදලා තියෙන්නේ. ගැම්මට. ඉතින් යමන් අපි මේකේ පල්ල තට්ටුවට. ඉතින් මේකේ පල්ල යට තට්ටුවේ නම් තාම වැඩ ඉවර කරලා නෑ හරියට. බාගෙට තමයි වැඩ ඉවර කරලා තියෙන්නේ. පොඩ්ඩක් ගණන් ගන්න එපා. තාම මේ රතු කාපට් එක විතරයි දාලා තියෙන්නේ. මේක ඉවර කරලා ඉතුරු ටික ඉතුරු වීඩියෝ එකකින් ගිහින් යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේකේ නම් තාම වැඩ ඉවර කරලා නෑ. මේ උඩ හයි කරලා තියෙන්නේ වෝටර්. ඒ කියන්නේ සෙන්සර් වෝටර්. ඒ කියන්නේ වතුර එන විදියට. මෙන්න මේ විදියට කරපුවම මේ වතුරෙන් පිරෙන්න වතුර එනවා. දැක්කා. ඒක ඔෆ් කරපුවම වතුර නැතිවෙලා යනවා. ගින්නකට ගින්නකදී අපිට ඒක ඔන් කරපුවම මේ ගින්න නිකම්ම නිවිලා යනවා. අපි යන්කෝ මං ඔයාලට පෙන්නන්න මේ උඩ. ආයෙ පාරක් ඔන් කරලා පෙන්නන්නම්කෝ. මේ වතුර එනවා. මේ උඩ වතුර යනවා. හරි, යන්කෝ අපි මං උඩ පෙන්නන්නම් ඔයාලට. මේ විදිහට උඩට යන්න ඕනේ. හූ හූ මෙතනින් කඩන්න බැරි වෙයිද? ඔය පාර try කරමු. උඩට යන් ඉතින් කඩමු. බෑ බෑ ඒක හරියන්නේ නෑ, ඒක හරියන්නේ නෑ. මේ හරියෙන් හිලක් කඩලා උඩට යන්. මෙන්න මේ විදිහට තමයි මේකේ සෙන්සර් ටික තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි හයි කරලා තියෙන්නේ. මේ විදිහට වතුර ලයින් ටික. මෙන්න මේ විදිහට තමයි වතුර ලයින් ටික තියෙන්නේ. මං හෙන ගොන් වැඩක් කරනවා කියලා හිතෙනවා. ගොන් වැඩක් වෙන සීන් එකක් වෙයි කියලා හිතෙනවා. ඒ වුණාට කරලා බලමු. ගොන් වැඩක් තමයි මට කරන්න කියලා හිතෙනවා දැන් නම්. බලමුකෝ පල්ලට ගිහිල්ලා. මොකක් හරි අප්සෙට් එකක් වෙලා තිබ්බොත් ඉවරයි බෝ. හරිනේ අමාරුව නේද? ඔය කොරේ දැන් ඔටෝ වතුර එන්න පටන් ගන්නවා. අයියෝ අපරාධ අර තිබ්බ විදිහට තියන්න නැතුව මගුලක් කරන්න. දැන් ඉතින් ආයෙ හදපන්කෝ. සොරි වෙන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස් මේ වීඩියෝ එකෙන් මේ වගේ කෑල්ලක් ගේන්න වුණාට ඔයාලට. ඉතින් ඔය විදිහට මේ ටික කඩලවත් බලමු අයින් වෙයි කියලා වතුර. කැඩුවටත් වතුර අයින් වෙන්නේ නැති වෙයි. වතුර අයින් වෙන්නේ නෑ ෆ්‍රෙන්ඩ්ස්. හරි ඒක ගණන් ගන්න ඕනේ නෑ. මේ ඉතින් මෙතනින් වීඩියෝ එක ඉවර කරන්න. ඒක දැන් ආයෙ මුලින් ඉඳන් හදන්න වෙනවා මට. කරන්න දෙයක් නෑ. ඉතින් එහෙනම් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. ඉතින් ගිහිල්ලා එන්නම්.. ඔයාලා අනිවාර්යෙන් මේ මතක් කරලා මැසේජ් එකක් දාන්න, මට කමෙන්ට් එකක් දාන්න. මේවා වගේ ඒවා ඕනනම්, ඒ කියන්නේ මේ වගේ හදන, ඒ කියන්නේ සෙන්සර් ඩෝර් නම් මනම් ටොයිලට් බාත්රූම් නම් මනම් හදන ඒවා තියෙනවා අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාගෙන යන්න ඕනේ කියලා. ඉතින් එහෙනම් අදට වීඩියෝ ඉවරයි. ඉතින් එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. තව අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් මම එහෙනම් ගිහිල්ලා එන්නම් ෆ්‍රෙන්ඩ්ස්. මගේ MSL Gaming channel එක ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට කමෙන්ට් එකක් දාන්න අර මං කිව්ව එකට. ඉතින් එහෙනම් ගිහිල්ලා එන්නම්, බයි. See you.